ඉතින් අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ අලුත් device review එකක් එක්ක. ඉතින් අද අපිට හම්බ වෙලා දෙනවා Samsung ලගේ අලුත්ම flagship phone එක වන Samsung Galaxy Note 20 Ultra phone එක. ඉතින් අපි අද මේ phone එක ගැන පොඩ්ඩක් කතා කරලා බලමු ගේම කෙනෙක් විදියට ඔයාලට මේ phone එක වැදගත් වෙන්නේ කොහොමද කියලා. ඉතින් අපි මේකේ design එක ගැන පොඩ්ඩක් කතා කරලා ඔයාලට බලා ගන්න පුළුවන්. මේක Samsung යාලගේ හැම flagship එකකටම තියෙන premium quality එක මේකටත් උපරිමයෙන්ම දීලා තියෙනවා. ඉතින් උදාහරණයක් විදිහට බැලුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ තියෙන stainless steel body එකක්. ඉතින් ඒත් එක්කම අපි පිටිපස්ස පොඩ්ඩක් බැලුවොත් මේකේ තියෙන premium glass back එකක්. ඉතින් මේ ෆෝන් එක අතට ගත්ත ගමන් මුලින්ම ඔයාලට බලා ගන්න පුළුවන් ඉන්නේ මේකේ display එක. ඉතින් Samsung හැමදාම වගේ යාලගේ premium quality display එකක් මේකටත් දීලා තියෙනවා. ඉතින් මේකේ තියෙන්නේ 6.9 inch dynamic AMOLED WQHD 120Hz curved display එකක්. ඉතින් මේකේ තියෙන 120Hz display එක ගැන පොඩ්ඩක් කතා කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ navigate කරද්දිනත් මේක කොච්චර smooth navigate වෙනවද කියලා. ඒත් එක්කම කියනවනේ ඔයාලට පුළුවන් මේ display එක 60Hz වලට switch කරගන්න. ඒ option එක Samsung එකෙන් ඔයාලට තියලා තියෙනවා. ඒත් එක්කම ඔයාලට ආපහු 120Hz on කරගන්න ඕන නම් ඔයාලට පුළුවන් මේක adaptive mode එකට දාගන්න. ඊළඟට අපි මේකේ display quality එක ගැන පොඩ්ඩක් කතා කරොත් මේකේ තියෙන්නේ HDR10+ supported display එකක්. ඉතින් ඒක නිසා ඔයාලට ඔයාලගේ visuals ගොඩක් sharp ගොඩක් colourful බලා ගන්න පුළුවන්. අපි ඊළඟට බලමු මේ phone එකේ තියෙන specs මොනවද කියලා. ඉතින් මේකේ processor එක තමයි Exynos 990 processor එක. ඉතින් ඒත් එක්කම ඔයාලට කියන්න ඕනේ මේකේ RAM එක 12GB RAM එකක් තියෙනවා. ඊළඟට අපි මේකේ battery එක ගැන පොඩ්ඩක් කතා කරොත් මේකේ තියෙනවා 4500 mAh battery එකක්. ඉතින් අපි මේකේ storage ගැන පොඩ්ඩක් කතා කරොත් අපිට මේ හම්බෙලා තියෙන model එකේ තියෙන 256GB memory එක. ඒත් එක්කම ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ තියෙනවා micro SD card slot එකක්. ඒකට ඔයාලට පුළුවන් මේකේ storage එක වැඩි කරගන්න. Galaxy device එකක් ගත්තාම මේකට ගොඩක් කට්ටිය කැමති වෙන තව හේතුවක් තමයි ඒකේ තියෙන camera එක. ඉතින් ඔයාලට මේක බලා ගන්න පුළුවන් rear camera එක 3 camera setup එකකින් තමයි ඉලා තියෙන්නේ. ඉතින් මේ triple camera setup එක ඔයාලට මුලින් බලා ගන්න පුළුවන් 12 megapixel ultra wide camera එකක්. ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් 108 megapixel main camera එක. ඉතින් මේක අවසාන වශයෙන් ඔයාලට බලා ගන්න පුළුවන් 12 megapixel telephoto camera එක. මේකේ front cam එක ගැන පොඩ්ඩක් කතා කරොත් මේකේ තියෙන්නේ 10 megapixel front camera එකක්. ඉතින් මේ පාර අලුතෙන් මේගොල්ලෝ මේ phone එකට laser auto focus sensor එකකුත් include කරලා තියෙනවා. ඉතින් මේ වෙනකොට අපි මේ Galaxy Note 20 Ultra කියන phone එකේ තියෙන main specs සහ features කතා කරලා ඉවරයි. ඉතින් අපි ඊළඟට බලමු මේකේ games perform කරන්නේ කොහොමද කියන එක. මේක gaming performance කොහොමද කියලා බලන්න අපි මේ දවස්වල ටිකක් graphic intensive game එකක් කරන Real Racing 3 try කරලා බලුවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ high settings දාලා කිසිම FPS drop එකක් නැතුව කිසිම ප්‍රශ්න නැතුව මේ game එක කොච්චර smooth run වෙනවද කියන එක. ඊළඟට අපි තෝරගත්ත game එක තමයි Sky. ඉතින් මේ game එක තෝරගන්න විශේෂම හේතුව තමයි මේකේ තියෙන visuals සහ audio. ඉතින් අපි visuals ගැන මුලින්ම කතා කරලා ඔයාලට බලා ගන්න පුළුවන් ඒ game එක කොච්චර colourful කොච්චර sharp මේ display එකේ experience ගන්න පුළුවන්ද කියලා. ඊළඟට අපි එකේ තියෙන audio ගැන කතා කරොත් ඔයාලට ගොඩාක් හොඳ audio experience එකක් ගන්න පුළුවන්. ඒකට main reason එක තමයි මේ device එක Dolby Atmos support කරන එක. ඊළඟට අපි මේක play කරලා බලුවා මේ දවස්වල popularම game එක PUBG Mobile. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ තියෙන highම settings දාලා මේක කොච්චර smooth මේ device එකේ run වෙනවද කියන එක. PUBG Mobile වගේ game එකකට ඔයාලගේ reaction ගොඩක් වැඩගත්. ඉතින් device එකක අනිවාර්යෙන් හොඳ touch sampling rate එකක් තියෙන්න ඕනේ ඔයාලගේ හැම move එකක්ම අඩුම latency එකෙන් ඔයාලට කරගන්න. ඉතින් මේ display එකේ තියෙනවා 240Hz touch sampling rate එක. ඉතින් ඒ කියන්නේ ඔයාලගේ සියලුම movements ඔයාලගේ සියලුම input ගොඩාක් අඩු latency එකෙන් ඔයාලට register කරගන්න පුළුවන්. අපි මේ කතා කරපු games වලට අමතරව අපි මේකේ war games, Forza Street වගේ games උත් test කරලා බලුවා. ඉතින් මේ හැම game එකකම තියෙන ultimate settings දාලා කිසිම ප්‍රශ්නයක් නැතුව ගොඩාක් smoothව මේ mobile device එකේ play කරගන්න පුළුවන්. ඉතින් ඒකට ප්‍රධාන හේතුව වශයෙන් මම කියන්නේ මේකේ තියෙන 120Hz display එක, ඒ වගේම මේකේ Exynos processor එක, ඒ වගේම මේකේ තියෙන 240Hz touch sampling rate එක. ඉතින් ඔයාලා gamer කෙනෙක් නම් ඔයාලා මේ device එකට යන්නේ gaming focus කරන්න නම් ඔයාලට කිසිම දෙයකට බය වෙන්න දෙයක් නැහැ. මේකේ තියෙන features සහ specs එක ඔයාලගේ games ගොඩාක් smooth මේකේ play කරගන්න පුළුවන්. Galaxy device එකක් Galaxy Note device එකකින් වෙනස් වෙන්නේ ඒකේ තියෙන S Pen එක නිසා. ඉතින් මේ පාර මෙයාලගේ S Pen එකට ගොඩාක් ලොකු improvement එකක් කරලා තියෙනවා. ඉතින් මේ S Pen එකේ තියෙන විශේෂත්වය තමයි කලින් Note 10 series එකත් එක්ක බලපුවම මේක 4.3 ගුණයක improvement එකක්. ඉතින් මේකේ තියෙන main improvement එක තමයි මේකේ 9 millisecond latency එකක් තියෙන එක. ඉතින් මේ 9 millisecond response time එකත් එක්ක ඔයාලා මේ display එකේ අඳින ලියන ඕනම දෙයක් ඔයාලා කොළ කෑල්ලක ලියනා වගේ real time response එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ S Pen එක ගැන අපි තවදුරටත් කතා කරලා ඔයාලට පුළුවන් මේකෙන් ගොඩාක් ප්‍රයෝජනවත් දේවල් කරගන්න. ඉතින් උදාහරණයක් විදිහට ඔයාලට පුළුවන් මේකේ note ලියන්න, ඒත් එක්කම ඔයාලට පුළුවන් මේකේ screenshot එකක් කරලා ඒකේ මොන හරි mark කරලා ඔයාලට දෙන්න. ඉතින් මේ screenshot ගැන කතා කරද්දී ඔයා e-sport player කෙනෙක් නම් ඔයාලට මේක ගොඩාක් ප්‍රයෝජනවත් වෙනවා. ඉතින් ඔයාලා ගහන ගේම් එකේ මොකක් හරි ටිප් එකක්, එහෙම නැත්නම් මොකක් හරි වැරද්දක්, එහෙම නැත්නම් මොකක් හරි ඉස්සරහට ඔයාලගේ තියෙන plan එකක් ඔයාලට පුළුවන් ඔයාලගේ ගේම් එකේ මෙන්න මේ විදිහට screenshot එකක් කරලා මෙන්න මේ වගේ mark කරලා ඔයාලගේ teammate ලාට එහෙම නැත්නම් ඔයාගේ යාළුවට ලේසියෙන්ම explain කරලා දෙන්න.
අපි ඉස්සෙල්ලා ස්පෙක්ස් ගැන කතා කරද්දි මම ඔයාලට කිව්වා මේකේ තියෙන 4500 mAh බැටරියක් කියලා. ඉතින් මේක ටිකක් ලොකු බැටරි එකක් device එකකට ආපුවාම device එකේ අනිවාර්යෙන් තියෙන ඕන දේ තමයි fast charging. ඉතින් මේ device එකේ 25W fast charging ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ fast charging එකත් එක්ක ඔයාලා game map එකකදී battery low නම් ඔයාලට පුළුවන් ඊටමත් පොඩි වෙලාවක් මේක plug කරලා තියලා battery full කරගෙන ආපහු ඔයාලා game එක කිසිම ප්‍රශ්න නැතුව continue කරන් යන්න. ඉතින් අපි ගේමිං සහ බැටරි එක ගැන පොඩ්ඩක් කතා කරද්දී Samsung ලගේ තියෙන වැදගත්ම ෆීචර් එකක් අපි අමතක කරලා බෑ. ඉතින් ඒක තමයි game booster කියන්නේ. ඉතින් අපි මීට කලින් වීඩියෝ එක මේ game booster එකේ තියෙන ෆීචර්ස් ගැන ගොඩක් in detail කතා කරා. ඉතින් මේ game booster එකෙන් වෙන්නේ ඔයාලගේ බැටරි එකයි performance එක optimize කරලා දෙනවා. ඔයාලගේ මේ බැටරි එක හොඳටම utilize කරලා ගොඩාක් වෙලා ඔයාලා games play කරන විදියට. ඉතින් මේ Samsung Galaxy Note 20 Ultra කියන ෆෝන් එකේ තව ෆීචර් එකක් තමයි wireless DeX. ඉතින් මේ ෆීචර් එකත් එක්ක ඔයාලට පුළුවන් ඔයාලගේ ෆෝන් එකේ තියෙන ඕනම දෙයක් wirelessly ඔයාලගේ external device එකට එහෙම නැත්නම් ඔයාලගේ TV එකට mirror කරගන්න. ඉතින් ඔයාලා ගේමර් කෙනෙක් විදිහට ඔයාලට හිතනවා නම් ඔයාලට මේ ස්ක්‍රීන් එක ලොකු මදි කියලා ඔයාලට ලේසියෙන් පුළුවන් මේ ෆීචර් එක හරහා ඔයාලගේ ගේම් එක ඔයාලගේ TV එකට mirror කරගෙන ඒක බලාගෙන play කරන්න. ඉතින් අපි මෙච්චරලා මේකේ තියෙන features, specs, ඒ වගේම gaming performance කොහොමද කියලා කතා කරා. ඉතින් අතනම gaming පැත්තෙන් පොඩ්ඩක් මිදලා අපි මේක productivity ගැන කතා කරොත් ඔයාලට පුළුවන් මේකේ තියෙන S Pen එක වැනි features ඉඳන් මේක ගොඩාක් දේවල් වලට use කරන්න. ඉතින් ගේමිං වලට හෝ ප්‍රොඩක්ටිවිටි දේවල් වලට මේ ෆෝන් එක ගන්න බලාපොරොත්තු වෙන ඉන්නවා නම් ඔයාලට පුළුවන් මේක ගැන සියලුම විස්තර ඔයාගේ ළඟම Samsung agent එකෙන් ලබා ගන්න. ඉතින් මම හිතනවා අපි අද මේ Samsung Galaxy Note 20 Ultra එක ගැන කතා කරපු දේවල් ඔයාලට ප්‍රයෝජනවත් වෙන්නේ නැති කියලා. ඉතින් මේ වගේම තවත් අලුත් device එකකින් ඔයාලව හම්බ වෙනකන් අපි අදට ගිහින් එන්න.